සුබ දවසක් ඔබ සියලු දෙනාට. අදත් මම ඔබ හමුවන්නේ අමරණා මෙඩ් සර්ව්ස් විශේෂී වෛද්‍ය විද්‍යා channel එකේ. අද මාතෘකාව මොකද්ද? ඒ ගැන කතා කරනවා නම් අපි දන්නවා අපේ ගෙවල් වල ඇති කරන සතුන් ඉන්නවා. බල්ලෝ ඉන්නවා, බලල්ලෝ ඉන්නවා. තව වෙනත් සත්තු ඉන්නවා. ඉතින් මේ සත්තුන්ගෙන් මිනිසුන්ටත් හිරිහැර සිද්ධ වෙනවා යම් අවස්ථාවලදී. ඉතින් අපි අද විශේෂයෙන්ම බලමු මේ බල්ලෝ බලල්ලු සපා ගෑවොත් උන්ගෙන් අනතුරක් වුණොත් අපි මොකද්ද කළ යුත්තේ කියලා ඒ සම්බන්ධයෙන් ගත යුතු නිවැරදි ක්‍රියාමාර්ගය මොකක්ද කියලා පොඩ්ඩක් පැහැදිලි කරගමු. ඉතින් මේ ගොඩක් වෙලාවට අපි රෝහල් වල දකින්නේ මේ බල්ලෝ බලල්ලු කාපු උදවිය. ඉතින් ඒගොල්ලෝ සමහර වෙලාවට නිවැරදි දැනුමක් නැහැ මොකද්ද ඇත්ත වශයෙන්ම සතෙක් කාපුවම කරන්න කියලා. මේක අපි දැනුවත් කරලා තියෙන්නේ විවිධ ක්‍රම මගින්, විශේෂයෙන් පෝස්ටර් මගින් අපි දැනුවත් කරනවා, බෙහෙත් ගන්න ආපුවම දැනුවත් කරනවා, ඒ වගේම සමහර මාධ්‍ය මගින් දැනුවත් කරනවා මේ සතෙක් කාපුවම මොන විදිහේ ක්‍රියාමාර්ගයක්ද ගන්නෙ කියලා. ඉතින් ඒ වුණාට සාමාන්‍ය ජනතාව සමහර වෙලාවට ඒ සම්බන්ධයෙන් දැනුවත් වෙලා මදි කියලා හිතෙනවා. ඉතින් විශේෂයෙන්ම ওই සර්ප දෂ්ට ඇරුණාම, ওই බලලු සපා කණේවත් ඇරුණාම තවත් දේවල් තියෙනවා සෙනගට. ඒ තමයි සමහරලාට මේ මීයෝ සපා කාලා එනවා අපි මේ ළඟට. ඒ වගේම වඳුරෝ සපා කාලා එනවා. සමහර විට මේ පක්ෂීන්ගෙන් හිරිහැර වෙලා එන අවස්ථා තියෙනවා. දඬුලේන්නුන්ගේ. ඒ වගේම නරින්ගේ. ඉතින් ඔය වගේ මේ අපි දකිනවා විවිධාකාර විදිහට මේ සතුන්ගේ මිනිස්සුන්ට හිරිහැර සිද්ධ වෙනවා. අපි දකින්නේ වැඩිපුර බලලු වුණාට අර වගේ සතුන්ගෙනුත් හිරිහැර වෙන අවස්ථා තියෙනවා. මේ හැම අවස්ථාවකදීම ක්‍රියා කළ යුතු පිළිවෙතක් තියෙනවා මේ නිවැරදිව. මොකද අපි දන්නවා මෙවැනි සතුන්ට යම් රෝග හැදෙන්න පුළුවන්. විශේෂයෙන්ම වෛරස් රෝග හැදෙනවා වැඩි මේ සතුන්ට. මේ සතුන්ගේ වෛරස් රෝග අතරින් බරපතලම රෝගය තමයි අපි හඳුන්වන මේ පිස්සු බලු රෝගය කියන එක. මේක බල්ලන්ට විතරක් නෙවෙයි හැදෙන්නේ අපි එහෙම කිව්වට මේක වෙනස් සතුන්ටත් හැදෙනවා. විශේෂයෙන්ම වඳුරෝ, එතකොට නරින්, එතකොට උරුමියන්, එතකොට දඬුලේන්නු, අනේ වගේ සත්තුන්ටත් මෙම වෛරස් එක ඇඟට ගියාම උන්ටත් අර පිස්සු බල රෝගී තත්ත්වය කියන එක අපි ඉංග්‍රීසියෙන් කියනවා රේබීස් කියලා, අන්නේ තත්ත්වය හැදෙන්න පුළුවන්. ඉතින් කවුරුත් දන්නවා මේ පිස්සු බල රෝගය කියන එක හැදෙන වෛරස් එකකින්. මේ වෛරස් එක ශරීරයට ගියොත් මොකද්ද සිද්ධ වෙන්නේ? මේක ස්නායු දිගේ ගමන් කරනවා ඉහළට. ගමන් කරලා මේක මොළේ දක්වා ගමන් කරනවා. මොළයට ගමන් කළොත්, මොළයට ආසාදනය වුණොත් අන්න අපිට පිස්සු බල රෝගය හැදෙනවා. හැබැයි එතෙන්ට යන්න කලින් මේ වෛරස් එක මර්ධනය කරගත්තොත් අන්න එතකොට අපිට රෝගය හැදෙන්න නැතුව ඉන්න පුළුවන්. ඉතින් මොළයට මේ වෛරස් එක ගියොත් අපි දන්නවා බෙහෙතක් නෑ සුව කරගන්න, රෝගියාට මේ යන්න සිද්ධ වෙනවා. ඊටම දරුණු විදිහට මේ සංකූලතා එනවා. ඇවිල්ලා රෝගියාට මේ යන්න සිද්ධ වෙනවා. කොහොමද වෙන්නේ? අපි දැන් අර ජල බිහිතිකාව කියලා දාලා තියෙනෝනේ. ජල බිහිතිකාව කියලා දාලා තියෙන්නේ මොකද මෙවැනි අයට දියර බොණ්ඩ බෑ. බොණ්ඩ ගියාම සිද්ධ වෙන්නේ මොකද්ද? හුස්ම හිර වෙන්න යනවා. හිර වෙලා නිකන් මේ මැරෙන්න වගේ යනවා කියලා තේරෙනවා. අන්නේ ගැටලුව වෙනවා. එතකොට මේ ජලයට දක්වන බය මේ නිසා තමයි මේ ජල බිහිතිකාව කියලා දාලා තියෙන්නේ. ඉතින් කෙසේ වුණත් මෙවැනි රෝගීන් කතා කර තමයි මිය යන්නේ. රෝගියා හොඳ තත්ත්වෙන් ඉඳගෙන හොඳට කතා කර තමයි මියන්න සිද්ධ වෙන්නේ. අපිට රෝගියා මියන විදිහ දැකගෙන තමයි අපිට කරන්න දෙයක් නැහැ මේ අවස්ථාවට ආවට පස්සේ. ඉතින් මෙම රෝගය වළක්වා ගන්න නම් කළ යුතු දේ තමයි කවුරුත් දන්නෝ එන්නත් කරන්නේ. විශේෂයෙන්ම සතාව එන්නත් කරන්නට ලක් කරලා තියෙන්න ඕනේ මේ පිස්සු බල රෝගය නොහැදෙන්න. මොකද මේ පිස්සු බල රෝගය ඇති කරන වෛරස් එක සත්තුන්ගේ තියෙනවා, විශේෂයෙන්ම කැලෑස්ත වෙන සත්තුන්ගේ තියෙනවා. එතකොට මේ බල්ලෝ අපි කියනවා මේ දඩාවතේ යනවනම්, බල්ලෝ ඇවිදින්න යනවනම්, ඒ ඇවිදින්න යනකොට උන් වෙනස් බල්ලෝ එක්ක ගැටෙනකොට එම බල්ලොත් විශේෂයෙන්ම කැලෑස්ත සත්තු එක්ක ගැටුනොත්, විශේෂයෙන්ම නරින් වගේ ඒ වගේ ගැටෙනවා නම් අන්න වෛරස් එක එන්න පුළුවන්. විශේෂයෙන්ම කැලෑස්තව ජීවත් වෙන බල්ලොත් ඉන්නවා අපේ රටේ වැඩි දකින්න නැති වුණාට. එතකොට අපි කියනවා රැල්ලක යනවා කියලා. උන්ගේ අර ප්‍රජනන කාලේදී උන් එකට රංචු ගැසෙන නිසා අන්න එතකොට මේ වෛරස් එක එන්න පුළුවන්. එතකොට ගෙදරක ඉන්න සතෙක් වෙනත් සතුන් එක්ක එළියේ ඉන්න එලිමහනේ ගැටුනොත් වෛරස් එක එන්න පුළුවන්.
හැබැයි සතාව එන්නත් කරන්නට ලක් කරලා තිබුණොත් ජල බීතිකා එන්න සතාට දීලා තිබුණොත් ඌට එවැනි සතෙක් සපා කෑවත් වෛරස් එක ඌට එන්නේ නැහැ. ඉතින් මම මුලින් කිව්වා මේ වෛරස් එක මොළයට ගියොත් අපිට බේර ගන්න බෑ. ඊට කලින් තමයි යමක් කරන්න ඕනේ කියලා. ඉතින් ඒකට අපි දන්නවා අපිට සැකසහිත සතෙක් කෑවොත් විශේෂයෙන්ම බල්ලෙක් පූසෙක් කෑවොත් අපි සැකසහිත නම් අපි අනිවාර්යයෙන්ම අපි එන්නත ලබා ගන්න ඕනේ විශේෂයෙන්ම මේ වෛරස් එක සිරුරේ පැතිරෙන්න කලින්. එතකොට විශේෂයෙන්ම බල්ලෙක් ආපුවාම අපි මොකද්ද කරන්නේ? අපි විස්තර හොඳට අහනවා මේ බල්ලා ගෙදර ඉන්න බල්ලෙක්ද එළියට යන බල්ලෙක්ද ඌට එන්නත් කරේ ලක් කරලා තියෙනවද? අන්නේ විස්තර ටික සම්පූර්ණයෙන්ම අවශ්‍ය වෙනවා. හැබැයි මේක මේ බල්ලුන්ට අදාළ නෑ. මොකද බල්ලුන්ට බේත් දිනනවා කියලා එකක් නැහැනේ. ගොඩක් වෙලාවට විඳින්න පුළුවන්. අත වශයෙන්ම ගොඩක් නිවෙස්වල බලල්ලු ඉන්නවනේ උන්ටත් බෙහෙත් විදලා යම් පිළිවෙලකට ඇති කරනවා. හැබැයි බලල්ලු ගොඩක් ගෙවල් වල ඔහේ ඇවිදිනවා මිසක් අපි දන්නවා උන් එළියට යනවා කොහේ යනවද දන්නේ ආයෙ ගෙදෙට්ට එනවා. එතකොට බල්ලෙක් ආපුවාම ක්‍රියාත්මක විදිහ වෙනස් ඇත වශයෙන්. අපි බල්ලෙක් ආපුවාම නම් විස්තර අහලා බලලා සමහර අවස්ථා තියෙනවා මේ අපිට පේනවා නම් අවදානමක් නැහැ කියලා අපි එන්නත දෙන්නේ නැහැ මේ පුද්ගලයාට. හැබැයි බලලෙක් කෑවොත් එහෙම නෙමෙයි බලල්ලු නියපොත්තකින් සීරුවත් හුඟක් වෙලාවට එන්නත ලබා දෙන්න උත්සාහ කරනවා. ඒ මොකද බලල්ලු සීමා කරන්න බෑ ගැට ගහලා තියන්නේ නැති නිහින්දා. ඒ වගේම තමයි බලල්ලු හැමතිස්සෙම කරන්නේ මොකද දිවෙන් තමන්ගේ සිරුර ලෙව කනවා. නියපොතු ලෙව කනවා. එතකොට මේ කෙලවල වෛරස් එක තිබුණොත් විශේෂයෙන්ම අර නියපොතු වල පවා තැවරෙනවා. එතකොට බලලෙක් සීරුවත් අපි සැලකිලිමත් වෙන්න ඕනේ විශේෂයෙන්ම දරුවෙක් සීරුවත් අපි අනිවාර්යයෙන්ම බොහෝ අවස්ථා තියෙනවා බලලෙක් සීරුවත් අර එන්නත ලබා දෙන්න වෙන අවස්ථා. ඉතින් ඊළඟට මම සඳහන් කළා තවත් සත්තු කාපුවාම විශේෂයෙන් මීයෝ ගත්තාම මීයන්ගේ අර ඌරු මීයෝ කියන ලොකයෝන් කෑවොත් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අර ගෙවල් වල ඉන්න පොඩි මීයෝ කෑවට පිස්සු බල රෝගයක් ඇති වෙන්නේ නැහැ. මොකද උන්ට එම වෛරස් එක එන්නේ නැහැ කියලා තමයි විශ්වාස කරන්නේ. ඉතින් ඒ වගේම දඬුලේන්නු නරින් ඒවා කැලෑ ආශ්‍රිත තියෙන වෙනස් සත්තු වඳුරු අන්න ඒ වගේ උන් කෑවොත් අනිවාර්යයෙන්ම මේ එන්නත ලබා දෙන්න ඕනේ. මොකද අපි දන්නේ නැහැ උන්ගේ වෛරස් තත්ත්වය උන්ගේ වෛරස් තියෙනවද නැද්ද කියලා අපි දන්නේ නැති නිසා. සමහර අවස්ථා තියෙනවා මේ බල්ලෝ ගෙවල් වල ඇති කරනවා. නමුත් ගොඩක් වෙලාවට කූඩු කරලා සීමා කරලා හදනවා. නමුත් සමහර අවස්ථා තියෙනවා එළියට යන අවස්ථා. අන්න ඒ වගේ අවස්ථාවක අපි ටිකක් ඇනලයිස් කරලා බලන්න ඕනේ. බල්ලට බෙහෙතුත් විදලා නැත්නම් ගොඩක් වෙලාවට එවැනි බල්ලෙක් කෑවොත් මොකද සිද්ධ කරන්න ඕනේ? අර ජල බීතිකා එන්නත පුද්ගලයාට ලබා දෙන්න ඕනේ බොහෝ අවස්ථාවල. හැබැයි සමහර අවස්ථා තියෙනවා අපි තීරණය කරනවා මේ බල්ලා කෑවට පස්සේ මේ බල්ලා ජීවත් වෙලා ඉන්නවද සතියක් දෙකක් විශේෂයෙන්ම දවස් 10ක් 14ක් ඉන්නවද කියලා බලන්න ඕනේ. එතකොට එවැනි කාලයක් එම සතා ජීවත් වෙනවා නම් අපි තීරණය කරනවා මෙම සතාට පිස්සු බල රෝගය නැහැ. එතකොට බෙහෙත් දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා. ඉතින් සමහර අවස්ථාවදී කලන්නේ සැක සහිත නම් අපි එන්නත් පටන් ගන්නවා මේ අදාළ පුද්ගලයාට දෙන්න. එහෙම දීගෙන යද්දී සතා ඉන්නවනම් ඊතුරු බෙහෙත් ටික විදින්න නැති වෙනවා. මම එහෙම කිව්වේ මොකද මේ ජල බීතිකා එන්නත කියන කොටස් කීපයකට තමයි ලබා දෙන්නේ. එතකොට මේක පියවරෙන් පියවර ලබා දෙන්නේ. එකපාර තනි එන්නතකින් නෙමෙයි ලබා දෙන්නේ. ඉතින් ඒක නිසා අපිට පුළුවන් යම්කිසි කාල සීමාවකට පස්සේ සති දෙකකට විතර පස්සේ ඉන් පස්සේ දෙන්න තියෙන එන්නත් නොදී ඉන්න මොකද සතා ඉන්නවනම්. හැබැයි සතාව අඳුර ගන්න බැරි නම් ගොඩක් වෙලාවට සතා අපි හිතමු සතෙක් බල්ලෙක් මේ කාලේ ඉවර වෙලා ඌ මිසින් වෙනවා. ඌ නැතුව යනවා. අන්න එතකොට ගැටලුවක් එනවා. එහෙම නැත්නම් සතා මැරෙනවා. වෙනත් හේතුවක් නිසා මැරෙන්නත් පුළුවන්. ජල බීතිකාවම වැළඳිලා නෙමෙයි සමහර වෙනත් හේතුවක් නිසා සතා මැරෙන්න පුළුවන්. අන්න එතකොටත් අපි එන්නත් ඒක සම්පූර්ණ කරන්න ඕනේ. මොකද එතන සැකයක් තියෙන නිසා. ඉතින් මෙතන මතක තියාගන්න ඕන තවත් කාරණයක් තියෙනවා. සමහර වෙලාවට මේ බල්ලේ පූසෙක් අපි හිතමු උන්ට එන්නත් කරලා තියෙන්නේ. උන් සපා කන. ඉතින් සපා කාපුවාම උන්ගේ කෙලවල මේ පිස්සු බල විස බීජ විතරක් නෙමෙයි වෙනත් විස බීජ කොහොමද තියෙනවා කෙලවල. අන්න ඒක නිසා සමහර වෙලාවට අදාළ ස්ථානයේ අදාළ තුවාලේ පැසවන්න පුළුවන්. පැසවලා ඉස්ම ගලන්න පුළුවන්. සමහර වෙලාවට බල්ලෝ කාපු අවස්ථාවලදී ඒ විස බීජ උන්ගේ කෙලවල තියෙන වෙනත් විස බීජ ගිහිලා මාස ගණන් එම තුවාල තියෙනවා. බලල්ලු කෑවත් එහෙමයි. ඉතින් අන්න ඒ වගේ වෙලාවට අපිට ප්‍රතිජීවක ඖෂධ ලබා දෙන්න සිද්ධ වෙනවා මේ තුවාල සුව වෙන්න. සමහර වෙලාවට සති 2 3 මාස ගණන් දෙන්න වෙනවා.
අනේ මේ අවස්ථාව අපි දැකලා තිනවා මොකද අර කෙලවල වෙනත් විස බීජ වර්ග තිබිලා. ඉතින් හැමතිස්සෙම හිතන්න හොඳ නෑ මේ පිස්සු බලෝ විස විතරයි කෙලවල තියෙන්න පුළුවන් කියලා වෙනත් විසත් තියෙනවා. මේක අපේ මිනිස්සුන්ටත් අදාළයි. යම් කිසි හේතු නිසා යම් කිසි අඩදබර නිසා සමහරවිට මිනිස්සු හපනවා තා මිනිස්සුම. අන්න එතකොටත් මේ தත්ත්වය දකින්න පුළුවන්. මොකද කටේ තියෙන කෙලවල තියෙන යම් විස බීජ වර්ග ගිහිල්ලා අර පුද්ගලයාගේ තුවාලේ පැසවන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ පිටගැස්ම විස බීජය තියෙන්න පුළුවන් මෙම කෙලවල. අපි හුඟක් වෙලාවට මේ ගැඹුරු තුවාලයක් සිද්ධ වෙලා තිබුණොත් දත් වලින් සතාගේ පිටගැස්ම එන්නත ලබා දෙනවා බොහෝ දුරට. හැබැයි මේ පිටගැස්ම එන්නත කියන එක කුඩා කාලේ සිට දරුවන්ට දැන් පිළිවෙලට ලබා දෙනවා. ඒ හරිය විදිහට එන්නත් කරලා තිබුණොත් සායන වලින් මේ පිටගැස්ම එන්නත ලබා දීලා තිබ්බොත් දැන් මෑත කාලේදී ගොඩක් දුරට පිටගැස්ම බෙහෙත අමතර මාත්‍රාවක් අවශ්‍ය වෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. මොකද හරි පිළිවෙලට එන්නත් කරලා තිබ්බොත්. හැබැයි තුවාලය ගොඩක් දරුණු තත්වයක තිබුණොත් එහෙම නැත්නම් තුවාලය අපි කියනවා මේ කන්ටැමිනේට් වෙලා තිබුණොත් විශේෂයෙන්ම ගොඩක් විස බීජ යන්න තියෙන ඉඩකඩ තත්වයක තිබුණොත් අන්න පිටගැස්ම බෙහෙත කලින් කොහොම දීලා තිබ්බත් එවැනි අවස්ථාවක අමතර මාත්‍රාවක් ලබා දෙනවා. එහෙමත් තියෙනවා. මේ තුවාලයක් ගත්තාම ඊටාම සියුම් සීරීමක සිට දරුණු තුවාලයක් දක්වා යන්න පුළුවන්. සමහර වෙලාවට බල්ලෝ මේ ගොඩක් දරුණු වෙන අවස්ථා තියෙනවා. මේ තමන්ගේ ගෙදර ඇති කරන බල්ලා ගොඩක් දරුණු වෙලා සමහර වෙලාවට මේ මූණවල වල කෑලි එල්ලගෙන ඉන්නේ සෙනගත පයවල. අන්න එවැනි අවස්ථාවලදී ගොඩක් වෙලාවට පිටගැස්ම බෙහෙතකුත් අමතරව ලබා දෙන්න වෙනවා කලින් කොහොම දීලා තිබ්බත්. ඉතින් ඒ වගේම තමයි සමහර අවස්ථා තියෙනවා අපි මේ දවස් 10ක් සති දෙකක් බලන්න කියලා කිව්වට සමහර අවස්ථා තියෙනවා මේ විස බීජයේ වෛරස් එක පිස්සු බල විස බීජය තිබ්බොත් මෙම වෛරසය අවුරුදු ගාණක් ස්නායු වල තියෙන්න පුළුවන් කියලා. එහෙම තිබිලා අවුරුදු ගණනාවකට පස්සේ මොළයට ගමන් කරලා මේ පිස්සු බලු රෝගේ හැදෙන්න පුළුවන් කියලා එහෙම වාර්තා වෙච්ච අවස්ථා තියෙනවා. එතකොට අපි හැමතිස්සෙම මේ කියන ක්‍රමවේදය හරිම වෙන්නේ නැහැ. හැබැයි ඉතින් ඒක කාට එහෙම වෙනවද කියලා කියන්න බෑ. වාර්තා තිබිලා තියෙනවා. මේ සත්තු කාලා අවුරුදු ගණනාවකට පස්සේ මෙම රෝගේ හැදිච්ච අවස්ථා. සතාට හැදිලා තියෙන්නේ කාලයක් ගත වෙලා සමහරට සමහරවට සතා මිය ගිහිල්ලා පිස්සු බල්ලෙක්ම කාලා තියෙන්න පුළුවන් පුද්ගලයාට. නමුත් පුද්ගලයාට හැදිලා නැහැ මේ සති දෙකක් ඇතුළත. නමුත් අවුරුදු ගණනාවක් ගිහිල්ලා හැදිලා තියෙනවා. අන්න ඒ වගේ වාර්තා වෙච්ච අවස්ථාත් තියෙනවා කලාතුරකින්. අපි මේ කියන සාමාන්‍ය තත්ත්වයට වැඩියි. අපිට ඉතින් මෙතෙන්දි වැදගත් වෙන්නේ අත වශයෙන්ම ඉස්සෙල්ලාම මෙවැනි සතෙක් සපා කෑවොත් ඉස්සෙල්ලාම කළ යුතු දේ මොකක්ද කියන එක. ගෙදරදී කරන්න පුළුවන් දේ, එවලේ කරන්න පුළුවන් දේ මොකක්ද කියන එක තමයි දැනගන්න ඕනේ රෝහලට යනකම්. ඉස්සෙල්ලාම බලන්න ඕනේ තුවාලේ ප්‍රමාණය කොච්චරද කියලා, තුවාලේ ලේ ගැලීමක් සහිතද කියලා. එතකොට ලේ ගලන්නේ නැති තුවාලය නම් එච්චර කලබල වෙන්න අවශ්‍ය නැහැ. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මොකද්ද? මේ තුවාලය හොඳින් සෝදන්න ඕනේ. මේ සෝදන්නේ වතුරයි සබනුයි. අපි සබන් දාලා තමයි හොදන්නේ. ඒකේ යම්කිසි විද්‍යාත්මක බවක් තියෙනවා ඒකේ. අපි හැමතිස්සෙම අහන්නේ තුවාලේ හේදුවද සබන් දාලා හේදුවද කියලා. සමහර අය දන්නේ ඇයි මේ සබන් දාලා හොදන්නේ කියලා. සමහර අය කරන්නේ මොකද්ද? සර්ජිකල් ස්පිරිට් දානවා. එහෙම නැත්නම් ඔය ඩෙටෝල් ගන්නවා. එහෙම නැත්නම් බෙටඩින් දානවා. ඔය වෙන මොනවා හරි ආලේප කරනවා. ගස් කොළන් වල දේවල් ගන්නවා. හැබැයි ඒක හරියන්නේ නැහැ. එවැනි දේවල් වලින් මේ විස බීජ මර්ධනය කරන්න බෑ වෛරස් එක තිබ්බොත්. මොකද්ද සිද්ධ කරන්නේ මේ සබන් වලින්ම හොදන්න කියලා කියන්නේ මොකද්ද? මේ වෛරස් එක කියන එක ජල බීතිකා වෛරස් එක කියන එක ඉතා කුඩයි. අපි දන්නවා ඉතාම කුඩයි අන්වීක්ෂියයි. මේ වෛරස් එක හැදිලා තියෙන්නේ විශේෂයෙන්ම මේද කොටසකින්. වෛරස් එකේ ඒ තියෙන ජාන සැකැස්ම වටේ තියෙන්නේ මේද කොටසක්. මේ මේද දිය වෙන්නේ සබන් වලට. එතකොට මේ සබන් පාවිච්චි කිරීමේ විද්‍යාත්මක බවක් තියෙනවා. සබන් පාවිච්චි කිරීම නිසා වෛරස් එක දිය වෙලා යනවා, කැඩිලා බිඳලා යනවා. කොච්චර ප්‍රබල වෛරස් එකක් වුණත් අන්න සබන් හමුවේ ඒක විනාශ වෙනවා. අන්න ඒකයි මෙතන තියෙන විද්‍යාත්මක භාවය. සබන් වලින් සෝදන්න කියන්නේ ඒකයි. තුවාලේ හොඳට සෝදන්න ඕනේ. අපි හිතමු තුවාලේ දැන් කෑලි එල්ලෙනවා. ලේ ගලනවා කියමු ඒත් කමක් නැහැ. හොඳට තුවාලය ගලා යන වතුරට සබන් ටිකක් දාලා හොදන්න ඕනේ ගොඩක් වෙලාවට. අන්න ඒක තමයි මතක තියාගන්න ඕනේ. ඒකෙන් සතාගේ කෙල ටික සේදිලා යනවා. කෙලවල තියෙන විස බීජ සේදිලා යනවා. ඒ වගේම විස බීජ ඉතුරු වෙලා තිබුණොත් සබන් වලට දිය වෙලා යනවා. එතකොට ඇඟට එන ප්‍රමාණය ගොඩාක් අඩු වෙනවා. ඒ වගේම තමයි ගොඩක් අය අහලා තියෙන එකක් තමයි මෙවැනි තුවාලයක් සිද්ධ වුණොත් එකපාරට මේ තුවාලේ වහලා තියන්න එපයි කියලා. තදින් බෙහෙත් දාන්න එපා, මැහුම් දාන එක අවම කරන්න කියලා. ඒක ඇත්තක් තියෙනවා.
ඒ මොකද තුවාලය ඇරලා තියන්න පුළුවන්. ඇරලා තියනවා කියලා කියන්නේ මේ නිරාවරණයම කරලා තියෙන එක නෙමෙයි. ඒ කියන්නේ තද බල විදිහට අර ප්ලාස්ටර් කරලා තියන්න නැතුව තියන්න කියන එක තමයි කියන්නේ. මොකද ගොඩක් වෙලාවට මේ පිස්සු බල වෛරස් එක තිබුණොත් මේ තුවාලේ වහලා තිබීම මගින් ඒතර වෛරස් එක ඇඟ ඇතුළට යන්න තියෙන ඉඩ කඩ වැඩි. ඒ වගේම තමයි මැහුම් දාන්න ගියොත් අපි දන්නවා මැහුම් දැමීමෙන් තුවාලේ තුවාල සිද්ධ වෙනවා. අන්න එතකොට වෛරස් එක එම තැන් වලින් ඇතුළට යන්න පුළුවන්. අන්න ඒකත් එක කාරණාවක්. හැබැයි තුවාලය ලේ ගැලීමක් සහිත නම් තුවාලයේ රුධිරය වහනය වෙනවා නම් අපි අනිවාර්යයෙන්ම රුධිර වහනය නවත්තන්න ඕනේ. ඒකට ක්‍රියාමාර්ගය යොදන්න ඕනේ. අනිකුත් ක්‍රියාමාර්ග ගන්න ගම. නැත්නම් මොකද රුධිරය අඩු වෙලා ලෙඩට වෙනස් සංකූලතා ඇති වෙන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න ඕනේ කාරණේ තමයි හැම වෙලාවෙම මේ තුවාලේ අරලා තියන්න ඕනේ කියලා එකක් නෑ. ඒ අවශ්‍ය තැනට සුසු විදියට කටයුතු කරන්න ඕනේ. ඒක වෛද්‍යවරු දන්නවා. එතකොට අවම විදිහට තමයි මේ තුවාලයක් වෙච්ච එක අපි කටයුතු කරන්න ඕනේ. මොකද අවම විදිය කියලා කියන්නේ මේ ලොකුවට අර මම කිව්වා වගේ තද බල විදිහට සැරහුමක් යොදන්න නැතුව එහෙම බේර ගන්න පුළුවන්. ඉතින් මේ සමන්දාල සෝදනයේ විද්‍යාත්මක පදනම ඔයගලට පැහැදිලි. මේක මතක තියාගන්න ඕන කාරණාවක්. සරල දෙයක් වගේ පෙවුනට ඕක තමයි උතන විද්‍යාත්මක පසුබිම. මේක ගොඩක් අය දන්නේ නැහැ. සමහරට වෛද්‍යවරු දන්නේ නැහැ. ඕනනම් අහලා බලන්න පුළුවන් සමහර වෛද්‍යවරු ළඟට ගියාම ඇයි ડોක්ටර් මේක සබන් දාලා හොදන්න කියන්නේ කියලා සමහර වෛද්‍යවරුන් අහලා බලන්න පුළුවන්. සමහර අය දන්නේ නැති වෙන්න පුළුවන්. මම මේක කියන්නේ එවැනි අවස්ථා දැකලා තියෙනවා අපි. මොකද අපි හැමතිස්සෙම රෝගයකට බෙහෙත් කරනකොට රෝගයාට ප්‍රථම ආධාරය දෙන්නේ කොහොමද කියලාත් දැනුවත් කරලා තියෙන්න ඕනේ. ඉතින් මතක තියාගන්න ඕනේ මේ සතෙක් සපා කාපුවාම විශේෂයෙන්ම ගෙවල් වල ඇති කරන සත්තු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පිටස්තර කැලෑවල වෙන්න පුළුවන්. එළිය පරිසරයේ වෙන්න පුළුවන්. මොකක් වුණත් සුසුකම් තියෙන වෛද්‍යවරයෙක් ලවා හරි නිගමනයකට හරි පරීක්ෂාවට ලක් වෙන්න ඕනේ. නැත්තම් විස බීජ ගිහිල්ලා සමහර වෙලාවට ක්‍රියාත්මක වෙනකොට ප්‍රමාද වැඩි වෙන්න පුළුවන්. අපි දැකලා තියෙනවා මේ සමහර අවස්ථා සමහර උදාහරණ මේ බලු පැටව විශේෂයෙන්ම බලු පැටව ගෙනාපුවාම යම්කිසි කාල සීමාවක් යනවා බෙහෙත් විදින්න උන්ට අර ජල බීතිකා එන්නත දෙන්නේ. අපි සමහර අවස්ථා දැකලා තියෙනවා කුඩා ළමයින්ගේ තුවාලයක් ලෙව කාලා. මේ ළමයා මැරලා ජල බීතිකාව හැදිලා. මොකද අර පැටියට තිබිලා. එහෙම අවස්ථා ඕන තරම් තිබිලා තියෙනවා. එතකොට ජල බීතිකාව හැදෙනකොට අපි පරක්කු වැඩි බේර ගන්න බෑ. සමහරට අර සිද්ධිය මතකත් නැහැ. සිද්ධිය මතක් වෙන්නේ අර ප්‍රශ්නේ වුණාට පස්සේ. ඉතින් හැමතිස්සෙම සතෙක් තුවාලයක් ලෙව කෑවොත් විශේෂයෙන්ම එවැනි සත්තු එතකත් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද අර විස බීජය යන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පැහැදිලි මේ ජල බීතිකාව කියන එකේ తত্ত্বය වළක්වා ගන්න එක විතරයි කරන්න පුළුවන්. සුව කරගන්න බෑ හැදුනොත්. ඉතින් අදත් මම සමුගන්නවා අමරණ බෙඩ් සර්විස් විශේෂ වෛද්‍ය විද්‍යා channel එකේ. මේ ගැන ගැටලුව බලන්න තියෙන්න පුළුවන්. එතකොට අපේ කමෙන්ට්ස් වලින් අහන්න පුළුවන්. අපිට කාල වේලාව තියෙන පරිදි අපිට ඒකට උත්තර ලබා දෙන්න පුළුවන්. එසේනම් සුබ දවසක් ඔබ සියලු දෙනාට. අපි නැවත මුණ ගැසෙමු අලුත් දෙයක් සමග.